බලන්න අපිට පාරක් පේනවා. ප්ලේ කියලා ස්ප්‍රයිට් එකක් තියෙනවා. මුලින්ම අපි මොකද්ද කරන්නේ? මේ ප්ලේ කියන ස්ප්‍රයිට් එක මත ක්ලික් කරපු ගමන් නිල් කහ හා රතු පාට කාටුන පේන්න අවශ්‍ය වෙනවා. රතු හා කහ පාට කාඩ් දෙක දකුණට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා moving south and loop block එක යොදා ගමු. ඒ වගේමයි petrol can එකකුත් මේ සමගම ඩිස්ප්ලේ වෙන්නත් ඒ petrol can එක පහළට යන්නත් වැඩසටහන නිර්මාණය කරමු. මේ ක්‍රීඩාවේදී අපි පදවන්නේ නිල් පාට කාර්යය. left හා right arrow keys වලින් නිල් කාර්යය වමට හා දකුණට ගෙනියන්න පුළුවන්. මේ කාර්යය petrol can එකේ ටච් වුණාම ලකුණු 10ක් එකතු වෙන්න අවශ්‍ය වෙනවා. නිල් කහ හා රතු මේ කුමන කාර්යය petrol can එකේ වැදුනත් pixels 1000ක් ඉදිරියට යන්න අවශ්‍ය වෙනවා. නිල් කාර්යය රතු හෝ කහ කාර්යය වැදුනත් කාඩ් 3ම හා petrol can එක නොපෙනී ගිහින් ප්ලේ කියලා නැවත ඩිස්ප්ලේ වෙන්නත් අවශ්‍ය වෙනවා. මම මුලින්ම ප්ලේ මත ක්ලික් කරාම කියන විධානය නිර්මාණය කරනවා. මම මුලින්ම events ක්ලික් කරා. ඊට පස්සේ when clicked block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ප්ලේ තේරුවා. දැන් මේ සමගම ප්ලේ කියන ස්ප්‍රයිට් එක නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. මම දැන් ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් remove block එක when clicked block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ප්ලේ තේරුවා. දැන් නිල් කාර්යය පේන්න අවශ්‍ය නිසා මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් make new sprite block එක when click block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා නිල් පාට කාර්ය එක තේරුවා. මේ කාර්යය x197ක් හා y51ක් වෙන තැනින් තියෙනවා. මම make new sprite add block එක ඉදිරියේ තියෙන location block එක delete කරගන්නවා. දැන් නැවත locations click කරලා location xy block එක මේ විදිහට drag කරනවා. දැන් x කියන තැන අපි 197 කියලා type කරනවා. y කියන තැන 51 කියලා type කරනවා. දැන් මේ කාර්යයේ ප්‍රමාණය 70ක් විදිහට සකස් කරනවා. මම sprites ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා නිල් කාර්යය තේරුවා. මෙතන මම 70 කියලා type කරනවා.